සුනිල් තල්ගහගොඩ රංගායතනයේ හිස්වෙස් හා පාහිම්පත් පැළඳවීමේ ශීර්ෂාභරණ මංගල්‍යය 2026. මාර්තු මාසේ 28 වෙනිදා මීගමිය අබේසේකරාම විහාරස්ථානයේ විශාල පිරිසක් සම්බන්ධ කරගෙන නර්තන ශිල්පීන් 20 දෙනෙක් පමණ රංගාභිෂේක මංගල්‍යයක් පවත්වනවා. ඔවුන්ට වෙස් පිරිමි ළමුන් සහ ගැහැණු දරුවන්. ඉතින් ඒ තාමත් උසස් මට්ටමින් තමයි මේක කිරීමට බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ රංග ආයතනයෙන් මේ 29 වතාවට පවත්වන කලෙලි මංගල්‍යයක් හැටියට මාර්තු 28 වෙනිදා මේ උත්සවය අති උත්සවාකාරයෙන් මීගමුව අබේසේකරාම විහාරස්ථානයේදී සුනිල් තල්ගහගොඩ රංග ආයතනය මගින් පැවැත්වීමට සියලු වැඩ කටයුතු මේ වන විටත් සූදානම් කර තිබෙනවා. මීගමුව සුනිල් තල්ගහගොඩ රංගායතනය අභිමහනවත් 20 වන වරට සංවිධානය කරන හිස්වෙස් හා පාහිම්පත් පැළඳවීමේ ශීර්ෂාභරණ මංගල්‍යය මාර්තු මස 28 වන දින මීගමුව අබේසේකරාරාම විහාරස්ථාන පරිසරයේදී අති උත්කර්ෂවත් ලෙසින් පැවැත්වේ. දේශීය නර්තන සංස්කෘතියේ අනාගත උරුමකරුවන් කල එළි පිවිසෙන රංගාභිෂේකය සියැසින් දැක බලා ගැනීමට සහෘද ඔබට සුහද ආරාධනාවක්.